ඉතින් මං අද ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද ඔයාගේ ෆෝන් එකෙන් ෆ්‍රී ඩේටා කැපෙන්නේ නැතුව කොහොමද මූවිස් සහ ටීවී බලන්න කියලා. ඉතින් ටීවී and මූවි බලන්න පුළුවන් ඩේටා කැපෙන්නේ නැතුව. ඉතින් මේකට ඔයාලට පොඩි දෙයක් කරන්න තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ කියනකම් බැලුවොත් ඔයාලට පුළුවන් ෆ්‍රී ටීවී and මූවි බලන්න. ඉතින් මම ඒකට මුලින්ම ඔයාගේ Play Store කියන ඇප් එකට ගිහිල්ලා ඔයා මෙන්න මේ ඩයලොග් වීව් කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඔයාට මේ ඇප් එක හොයාගන්න අමාරුයි නම් ඔයාගේ සර්ච් බොක්ස් එකට ගිහිල්ලා VIU කියලා ටයිප් කරලා සර්ච් කරන්න. ඉතින් මේ විදිහට තමයි මේක එන්නේ. ඊට පස්සේ මේක ඔයාලට ඕපන් කරගන්න පුළුවන්. මම මේක දැනටම ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා මට නැවත ඩවුන්ලෝඩ් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේක ඔයාලට ඕපන් කරපු ගමන් ඔයාලට මොබයිල් නම්බර් එක එන්ටර් කරන්න කියනවා. ඉතින් මම මේක මොබයිල් නම්බර් එක එන්ටර් කරලා හදාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට මොබයිල් නම්බර් එක එන්ටර් කරන්න කිව්වොත් කිසිම බයක් නැතුව මොබයිල් නම්බර් එක එන්ටර් කරන්න. ඉතින් මේක ඩයලොග් ලගේ ඇප් එකක් හින්දා ඔයාලට කිසිම එරර් එකක් එන්නේ නැහැ. ඉතින් මේක ඔයාලට පේනවා ඩයලොග් ටෙලිවිෂන් ටීවී දෙරණ වගේ ගොඩාක් ෆිල්ම්ස් සහ ගොඩක් දේවල් මේකේ බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඉතින් මම ප්ලේ කරන්න පුළුවන්. මේ විදිහට ෆිල්ම්ස් බලන්න පුළුවන්. මේ තියෙන අලුතෙන්ම ආව ෆිල්ම් එක අපිට සැදුන අපේ ලෝකය. ඉතින් මේ වගේ ගොඩාක් ෆිල්ම්ස් මේකේ තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ හැම එකම උඩම ක්ලික් කරලා ඇති වෙනකම් බලන්න පුළුවන්. ඉතින් මේක තමයි අද වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එකේ ගොඩක් දේවල් නැහැ. ඉතින් මේ වීඩියෝ එක මම මෙතන ඉවර කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් ඉතින් subscribe කරන්න, යාළුවන්ට share කරගන්න. අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. ඉතින් අදට වීඩියෝ එක මෙච්චරයි. හැමෝටම ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට.